iBond කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම අදත් අපේ Simplify X YouTube channel එකට අද අපි AutoCAD tutorial එකෙන් කියලා දෙන්න ඔයාලට කොහොමද ඔයාලගේ workspace එක ඔයාලා කැමති ආකාරයට හදාගන්නේ කියලා. හදලා ඒක template එකක් විදිහට save කරගන්නේ. එතකොට ඊළඟ පාරක AutoCAD වලින් drawing එකක් අඳිද්දි ඔයාලට ඒ workspace එකෙම වැඩ කරන්න පුළුවන්. right. මේ තියෙන්නේ මේ අපි මේ AutoCAD වල sample and drawing එකක් තමයි මම මේ open කරලා තියෙන්නේ. ඒතර මේක තමයි මගේ AutoCAD installation එකෙන් පස්සේ මට ආපු workspace එක. මට ගැටලු දෙක තුනක් තියෙනවා. හිතන්නකෝ ඔයාලා අපි වැඩ කරන්නේ laptop එකක් කියලා. එහෙමනම් ඔයාලා දන්නවා මේ screen එක ගොඩක් පොඩි laptop එකක. එතකොට එහෙම නැත්නම් පොඩි monitor එකක් නම් තියෙන ඒ ප්‍රශ්නේ මේ සමානයි. screen එක පොඩි. එතකොට මේ ribbons එහෙම තියෙනකොට ඒක disturb. විශේෂයෙන්ම drawing එක ඇඳලා ඉවරයි නම් දැන් ඔයා කරන්නේ drawing එකෙන් විවිධ dimensions ගන්නවා විවිධ angles බලා ගන්නවා එක දේවල් තියෙන locations බලා ගන්නවා වගේ දේවල් නම් කියන්නේ හිතන්නකෝ මේ read only mode එකක ඉන්නේ කියලා. ඒ කියන්නේ drawing එකේ මොකද edits නැහැ කරන්නේ. ඔයා දැන් මේ drawing එක ඇඳලා ඉවරයි drawing එකේ විවිධ දේවල් බලන එක තමයි කරන්නේ. ඒක ඔයගේ වෙලාවකදී අපරාධනේ මේ ගොඩක් අමාරුවෙන් මේක කරන්නේ. මේ ribbons ටික එහෙම අයින් කරලා අපි workspace එක හදා ගන්න පුළුවන් අපිට මේ drawing area එක ලොකු කරගන්න. මේ අපි drawing area කියලා කියන්නේ මෙන්න මේ area එක. මෙන්න මේ කොටුව. ඒ වගේම ඔයා AutoCAD වල ගොඩාක් මේ commands එක්ක එහෙම ගොඩාක් familiar ගොඩාක් experience එක කෙනෙක් නම් ඔයාට ඇත්තටම මේ ribbon එකක් අවශ්‍ය වෙන්නේත් නැහැ. එතකොට ඔයා laptop එක වගේ drawing එකක් කළත් මේ මොකුත් නැතුව workspace එක මේ කියන්නේ drawing area එක ලොකුවට තියාගෙන commands වලින්ම drawing එක ඇඳලා ඉවර කරන්න පුළුවන්. right. අපි බලමු මේ කොහොමද කරන්න කියලා. මුලින්ම අපි මේ ribbon එක අයින් කරන් ඉමු. හරිම සරල command එකක් එකට තියෙන්නේ. ribbon close ribbon කියලා type කරගමන් ඒක මේ අපිට suggest වෙනවා. එතන enter එකක් දෙන්න. එතකොට බලන්න ribbon එක ගියා. දැන් අපිට පේනවා අපේ workspace එක ඇත්තටම ගොඩක් ලොකු වුණා. ඊළඟට තව පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මම කියවනේ දැන් මෙන්න මෙහෙම mode එක නම් අපි ඉන්නේ read only mode එක නම්. ඒ කියන්නේ අපි drawing එකේ මොකද edit කරන්නේ. අපි දැන් මේ drawing එක බලන එක තමයි කරන්නේ. විවිධ dimensions බලනවා. විවිධ දේවල් තියෙන locations. දැන් floor plan එකක් මේ තියෙන්නේ. ඒකේ විවිධ එක කාමර තියෙන locations. ඔන්න ඔය වගේ දේවල් බලනවා නම් අපි ඒ කියන්නේ ඒ වගේ දේවල් බලන read only mode එක නම් ඉන්නේ. අපිට අවශ්‍ය නම් මේ මොකද්ද layer එක අපි select කරලා තියෙන්නේ. ඔන්න ඔය වගේ දේවල් බලා ගන්න. කියන්නේ විවිධ toolbar දෙක තුනක් අපිට තියාගන්න ඕන අපි ribbon එක අයින් කරාට. හිතන්නකෝ මට layers කියන toolbar එක ඕන කියලා. ඒතර මුලින්ම කරන්නේ මෙන්න මේ command එක type කරන minus sign එක තියෙනවානේ ඔයාගේ number pad එකේ keyboard එකේ. ඒක press කරලා toolbar කියලා එකක් තියෙනවා command එකක්. ඒක type කරලා enter press කරන්න. toolbar name එක. toolbar names ගොඩාක් තියෙනවා. මෙතන දෙන layers layer තමයි මට මතක විතර layers නෙවෙයි layer අපි press කරමු. ඒක නේ layers කියලා දෙන්න. එතකොට option එකක් දෙනවා show hide left right ඔය ඕන එකක්. අපි show කියන එක දෙමුකෝ. enter. ඔය දැන් ලස්සනට අපේ layers toolbar එක ආවා. ඒතර අපිට ඕනෑම මේ line එක click කරා මොකද්ද layer එක කියලා බලා ගන්න පුළුවන්. ඒ වගේ මේකේ toolbars list එකක්ම තියෙනවා. මේක ඔයාලට ඉන්ටර්නෙට් එකේ search කරලා බැලුවත් AutoCAD toolbars list කියලා බලා ගන්න පුළුවන් මොනවද toolbars කියලා. අපි බලමු මෙතන පෙන්නනවාද කියලා. name all කියලා තමයි option එකක් දෙන්නේ. all කියලා කිව්වොත් හැම toolbar එකම එන්න ගන්නවා. මෙතන මම වීඩියෝ එකේ description එකේ දාලා තියන්නම් මේ AutoCAD වල මොනවද මේ command එක කරහා ඔයාලට display කරගන්න පුළුවන් toolbars කියලා. ඒතර අවශ්‍යක විතරක් ඔයාලට display කරගන්න පුළුවන්. right. දැන් මම මෙන්න මේ විදිහට මට අවශ්‍ය විදිහට මගේ workspace එක මම හදාගෙන ඉවරයි. මේක මට save කරගන්න ඕන. මොකද මම ඊළඟ drawings කරද්දිත් මට මේ workspace එකෙම තමයි වැඩ කරගන්න ඕන. right. ඒක කරන්නේ මෙතන ඔයාලා යන්න මේ යට තියෙන මේ කියන toolbar එකට. ඒක තියෙනවා මේ gear icon එකක්. settings වගේ icon එකක්. ඒක තියෙන workspace switching තමයි ඒකට කියන්නේ. එතන මේ down arrow එක click කරන්න. ඒකේ තියෙනවා දැනට තියෙන workspace එක. අපි ඉන්නේ drafting and annotation. ඔයාලා AutoCAD 3D එකක් කරනවා නම් 3D modeling වගේ workspace එක තමයි ඉන්නේ. දැන් අපිට ඕන අපේ මේ තියෙන current workspace එක මේ save කරගන්න අලුත් නමකින් save current as කියලා යන්න. workspace name එක දෙමු new workspace කියලා. workspace 1 right. save කරා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් new workspace 1 කියලා එකක් තියෙනවා. අපි මේක close කරලා no save කරන්න ඕනේ නැහැ මට මේක. අපි අලුත් මේකක් ගමු අලුත් drawing එකක් no template metric එකකින් ගිහිල්ලා.
දැන් බලන්න මෙතන මේ gear icon එකට ගිහිල්ලා මේ new workspace 1 කියන එක active වෙලා තියෙන්නේ. ඕනනම් ඔයා drafting and annotation ගියොත් මේ අර කලින් පරණ විදිහටම මේ ribbon එකත් එක්ක ගන්න පුළුවන් workspace එක. නමුත් මට ඕන මේ අපේ අලුත් workspace එක new workspace 1 කියන එක. ඒකේ මුකුත් ribbons නැහැ. මට අවශ්‍යයි හැබැයි layers toolbar එක. ඒක තියෙනවා මම මොකද drawing එක අඳින්නේ commands පාවිච්චි කරලා හින්දා. right. එහෙනම් අද අපේ මේ tutorial එක අවසానයි. මම හිතනවා ඔයාලට ගොඩක් වැදගත් දෙයක් ඔයාලගේ දැනුමට මේ වීඩියෝ එකෙන් එකතු වුණා කියලා. අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට like කරන්න, ඒ වගේම share කරන්න ඔයාලගේ යාළුවෝ අතර. අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම bell icon එකත් press කරන්න. ඒතර ඔයාලට පුළුවන් email notification එකක් කරා අපේ වීඩියෝ එකක් දාද්දි මුලින්ම දැනගන්න.